සුබ දවසක් කියලා පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට අරන් ඉවලා තියෙන iOS 16.5 OS එක access phone එකට මේක මේ ආවේ මේ මාසේ 18. මේකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ස්පෝර්ට්ස් කරන කට්ටියට ඒ වගේම නිවුස් බල කට්ටියට සෙලිබ්‍රේට් කියන්නේ ඉස්සලාම තියෙන wallpaper එකක් තියෙනවා lock screen wallpaper වගේ තියෙනවා. ඊට පස්සේ ඔයාලට access කරන්න පුළුවන් stories වලට games වලට access කරන්න පුළුවන් leaks වලට ඊට පස්සේ ඔයාලට පුළුවන් Apple news වලින් කෙලින්ම සම්බන්ධ වෙන්න games වලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒක තමයි මේ අප්ඩේට් එකේ තියෙන්නේ. ඒ වගේම බග් ෆික්ස් අප්ඩේට් එකක් තියෙනවා. මේ තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ දැන් ඒ wallpaper වගේ lock screen wallpaper මේක තමයි ඉන්නේ අප්ඩේට් එකේ. මේ අප්ඩේට් එක දාන්න ඕනේ කෙලින්ම ඔයාලට යන්න වෙනවා settings වලට. settings වලට ගිහලා software general එකේ software update එකට යන්න. ඊට පස්සේ අප්ඩේට් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඒක ඩවුන්ලෝඩ් කියන බටන් එක ඔබලා එපුවට පස්සේ ඔයාලට පුළුවන් මේ අප්ඩේට් එක දෙන්න. ඒ අප්ඩේට් එක දුන්නාට පස්සේ එනවා මේ වගේ කවුන්ට්ඩවුන් එනවා මේ වෙලාව. මේ කියන්නේ කවුන්ට්ඩවුන් වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේ වගේ අප්ඩේට් එක වෙන ගාම ටිකක් බලාගෙන ඉන්න. ඒ වගේම මේ 5 minutes 6 minutes ඒ වගේ වෙලාවක් යනවා. MB 600කට වඩා අඩුවෙන් තියෙන්නේ 600ක් වගේ තියෙන්නේ. මෙහෙම දැන් ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් preparing update කියලා එනවා. ඒක ආවට පස්සේ ටිකක් කියලා ඉන්න වෙනවා විනාඩි 20ක් වගේ. ඔයාලා තාම මාව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe button එක බලලා subscribe කරලා ඉන්න. ඒ වගේම bell icon එකත් ඔබලා තියාගෙන ඉන්න ඊළඟ වීඩියෝ එක දාන්න. එතකොට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන්. ඒ වගේම දැන් මෙතන preparing update උනාට පස්සේ install now කියලා එනවා. ඒක ගියාට පස්සේ install now එක ඔබන්න. ඊට පස්සේ verifying කියලා ඇවිල්ලා මේ වගේ Apple logo එකක් ඇවිල්ලා ඒකේ progress bar එකක් පෙන්නනවා. progress bar එක මේ දෙපාරක් විතර පෙන්නනවා. පින්නුවට පස්සේ ඊළඟ progress bar එකෙන් පස්සේ තමයි අප්ඩේට් එක ඉවර වෙන්නේ. අප්ඩේට් එක මේ වගේ progress bar එකේ ගියාට පස්සේ ඔයාලට කෙලින්ම hello කියලා ස්ක්‍රීන් එකකින් පෙන්නනවා. ඔයාගේ අලුත්ම මේ අප්ඩේට් පේජ් එක. දැන් මේ ආවට පස්සේ ඔයාලට කෙලින්ම passcode එක ගහලා ඔයාලට log වෙන්න තියෙන්නේ. අලුත්ම OS එක මේ වගේ දැන් මේ අප්ඩේට් එක හරි. ඔයාලා ඊළඟ මේ වගේ වීඩියෝ එකක් බලා ගන්න ඕන කෙලින්ම subscribe කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකේදී හමුවෙමු. ඔබට සුබ දවසක්.